दयावेन हदवत सिसिल कर गुणनन बालेन तम हदवत एलिय कर मोहांदुर नसा तुम लो ताल पसाक कर सिरिपा वांदीमी मगे बुदुहीमी माताक कर तुम लो ताले ही तातु निशिले से रास गन्वा अनिशय लोव में पावे तिन बावे कुलुगन्वा समहदवताक संदहं सुव पनगन्वा देसु ए दहाम वांदीनेमी माम सिहिगन्वा बियकारु सासर कातरिन गोड वानु पिनिस पिलिवेत पुरन आरे सांग गान वान सादिस गोर दर सासर गाम नीन गोड वानु पिनिस संद हम देसन सांग गान वांदीने मी सातोस इन्वात्नी राजगहनुवर सिटु पावुलक सिटिया एकमेक रूमात तरुनियाक एट ऐती बलवत आदरे निसा माउपियान में दियनिय सात्महाल प्रासादे कुडु महाले कामरेक नवत्वा उपस्थानेट दासियाक एगे मेहवरे एट नवत्तुआ रूमात बाविन अनुनवु ऐट तानिव यामत निदहसाक हो अवसरयाक तिबुनिने है यासई सुरेन पीरुनु सुविसाल सिटुगेक राजगहनु वर सिटिदरिय कियालोक दुटु दुटु वंगे नित कुल मत वन्नेक रुव गुन तेजसिन पेर पिन नत सोक मी मैसी बांबर सियो तुन रोन सोयान माले रोक वे नीतर नीतर मेहि तारुन कैले एगे पतवातन तारुनान गेन राकीन कुले
सिर कर आयव तबुआसीटु महाल ताले। एगे सुरतल वैडीविय महु पियान वेतिन सापिरुनु सोलोसं विय एयगे तारुन वियन हेड वेड दंग कार वियमुतं कुलुनु गुनिन नेत किसी दिने क अवगुन यही बंदुनु बाविन मोनर पिल कालंबाक नीलवान दिगटी केस वैटियाक ऐति महानेल मालाक पिय कारुनेत युगलाक ऐति रानवान देखुं कालु पह बार रूमात सिरुराक ऐताओ इतामात मिहिरी कटहांडाक ऐताओ में तैनतियगे किसीम किवयुतु वारदाक ने इतामात खारुनिक गाति पैवतुं मैतिय ऐट किसीम निदहासाक लभादुन निनह सत्माल सत्महाल प्रासादेक सिरकर तबलाय सिटी ऐट उपकारेट हिटिये अत कोलुआनु एकम दासियाक पामनाय मोनर पिल कालबवान एगे केहवलिया महानिल मालाक बांधुविया एगे देनित नाय पह बार सिरुर विय रणवान रुवती काय किं किनी हांडिन नाद देई काट हांड दसिय वार दाक नो मैती मेरु बार लांदट आहो सत महालक सिर कोटियाक हिमिय आहो सेन सुम सुसुम बिंदु वाक नेत एयट आहो मेहकारिय की आत कोलुवट सीटिए आहो पिन्वतुनी दावसाक मेम सीटिनातरे मे मैदुरे पिटतिन महा कलबलयाक एसेनवा ऐ जानेल कावलुवेन पिटते बिला बेलुवा एकतरा कडवसम तरुणयाक देक्का पिरिसाक विसिन गेन यानवा ओहु महा सोरेक कियला रत्माल मालयाक खारे पालंदवा हंडा वेले पेद्दी अरगिने यानवा सोरु अल्ला गिने गोस महा गल पर्वत एक तिबेने गालिन पहलट तालु करे मरा दमन टगिने यानवा एगेने महा बीएन मरला तो निदेमीन में यानी में दुटु में थारुने याट ए थारुने आगेने सिते बेंदी मक एते उना ऐट सितुना ओहु सरन पावा गेनी मट ओहु नोलैबुनोत नोखानो भी मेरेनवा कियला यहानट वेलानी दागिन हंडा वेलपेन्नट पटन गत्ता कालबलयाक ऐसे पिटतिन सीटु मैदुरे कुमकिन कुमाक दोनो देने ऐसे नहुरे वाकाउलुवेन हिस पिट तट दामन वारे हिस सिंदलान सोर देटु वेक गेने अरे रत्नमाल वलिन गेल सारसा बंद दे आते पर्वत इन्हेला
මරණට හිමිය සිත රෝබර කඩවසම් තරුණය බැඳේ සිත සොරකම් කළත් ඔහු ගැනමයි ඇයට සිත ටිලායාහන මාත ඉකි බින්ද කාඳුළු පෙරයි ඔහු නොලැබුණොත් මාගේ මරණය නම් නියතයි කැපකොට මරණයට ආහාරද නොගෙන හිඳි යහනට වැදී ඇය තනිවම සුසුම් හෙලයි පින්වතුනි දවසක් සිටු මැදුරේ සිටින විට පිටතින් හඬා වැළපෙන ශබ්දයක් සමගම මල බෙරයක ශබ්දයක් ඇසුණා වහා කුමක්දැයි ජනේල් කවුළුවෙන් එබී බැලුවා එවිට කඩවසම් තරුණයෙකුගේ ගෙල රත් මල් මාලා පළඳා මරන්නටගෙන යනවා දැක්කා තව දොරටත් කුමක් නිසා දැයි විමසා බලන විට සොරකම් සම්බන්ධයෙන් වරදට දඬුවම් පිණිස සොර පව්ව නම් ගල් පර්වතයෙන් හෙලා මරන්නටගෙන යන බව දැනගත්තා විසඳුම දෛවයට මිස දාන යටද නොවේ ඉරනම වෙනස් වී යයි කාරුමයට භවේ සිරමැදිරියක සිරකරවා තැබුගොලුවේ අවසන් පිළිතුරත් ඇයහාට දුක හමුවේ කාලය ගෙවනවා තනිවම දුකින් මුසු නොහැකිය බසින්නට දොරගුළු කුටියේ වැසු පෙර අත් බවින් ගෙන ආකරුමයෙන් නැසු විසඳුම ලබා දෙන හැටි බුදු සමිඳු දෙසු පැහැබර රුවින් යුතු ගෙන යන සොර දෙටුවා ජව සම්පන්න තරුණෙක් බව ඇය සිතුවා මේ කුමරියගේ සිතුවිලි රැව් පිළිදෙනවා ඇගේ සිතවෙලි සොරු අත ගැනුමට සිතුවා පිනුතුනේ අය හිතනවා මගේ සාංසාරික කර්මයට අනුව මට මේ සිර වී සිටින්නට සිදු වෙලා මේ මගේ දෛවය අනුවයි විඳින්නට සිදු වුනේ මේ වෙනස් කරන්නට ධනිය මිල මුදල් වලට බැහැ එළියට නිදහසේ යන්නට එන්නට බැහැ දොරවල් වසා දමා ඇති නිසා නිකරුණේ කාලය ගෙවි ගෙවි යනවා මානසික සුවයක් ඇත්තේම නැහැ මේ පෙර ආත්මයෙන් ගෙන ආ මගේ කර්මයක් වෙන්නට පුළුවන් අප බුදු හිමියන්ගේ දම් දෙසමට අනුව සිතන විට මෙලිසින් සිත සිතා සිටිනවා සොර දෙටුවෙක් මරන්නට පාරේ ගෙන යනු දකින්නකොට ඔහුට පිළිබඳව ආදරයක් තමන්ගේ සිතේ ඇති වුණා කුමරියට දැන් සිතෙනවා ඒ සොරාව මා විවාහ කරගන්නට ඕන කියලා සුසුම් හෙලයි ඇය දැන් සිරි යහනේ වැටි දෙනෙතින් කඳුළු වගුරයි මුව මඩලෙ ගැටි ඇයි දැයි මෙසේ වැළපෙන්නේ
නොවීතුටි පිරිතුරු නොමැති මෙහෙකාරිය වෙත දැවටි මෙහෙකාරිය ගොසින් මේලෙස කියන්නේ අසනීපයක් නැත බැලුමට පෙනෙන්නේ ආහාරක් නොගෙන නිදි අහනේ වැළපෙන්නේ මොනවා වෙලා දැයි කුමරිය නොකියන්නේ පිනතුනි කුමරිය කඳුළු පෙරපෙලා සුසුම් හෙලමින් නිදිහානේ හඬා වැළපෙනවා මොකද කියලා මෙහෙකාරිය පුල පුලා අහනවා එහෙත් නැයි කියන්නේ නැහැ අසනීපයක් ඇති බවක් පෙනෙන්නටත් නැහැ ඒ කුමරියගේ මව ළඟට ගිහිල්ලා ඒ ගැන කියනවා අම්මා ඇවිල්ලා අහනවා මේ ලෙස කියන්න දුවනිය ඔබ ඇති අදහස ලබන්න නොලැබුණු සොරදෙටු හිමි ලෙස මැරෙන්න සිතුවා ඒකයි සොම්නස මැරෙන්න සිතුවා ඒකයි දොම්නස ගිනි ගතියම් මගේ හදවත රත්වී සිටු කුලයට ගිනි තියන්න සිත්වී කෙල්ල ගෙවුණු සුම නිවන්න මත්වී සිටුවරයට මව් කියන්නේ රොස්වී සිටුවරයට මව් කියන්නේ රොස්වී පින්වතුනි අම්මට පණිවිඩය ලැබුණු වහාම දුව ළඟට ඇවිල්ලා අහනවා මොකද වුනේ කියලා අසනීපයක් නැහැ මට අම්මේ අර මරන්න ගෙන යන සොරා මට විවාහ කර ගැනීමට ඕන ඒ ගැනයි මම මගේ හිතේ දුකින් මා කල්පනා කරන්නේ ඔහු ලොඩැමුණොත් මාගේ මරණය සිදු වෙනවා මේ ගැන ඇසුව විට ඇය අහනවා දියණිය ඔබට පිස්සුද කියලා අනේ අම්මේ ඇසේ හඬ දෙන මලබෙරේ ඇති දොංකාරය ඒ අටින් මට ඇසේ ඔහුගේ හඬවැල පෙන සෝකරාවය මරන්නට කැපවෙලා ගෙන යන සොරාබේරා ගැනුම යුතුමය පිහිට වෙන්නට බැරිද අම්මේ අහෝ මාමිය ඇදෙයි සෝකය අනේ මාමිය ඇදෙයි සෝකය නුඹේරු බර පෙනුම දැකලා මත්ව සිටු පුත්වරුන් එන්නේ සැපත සම්පත කිසිත් නඩුවක් නොමැති දියණිය කිමද වන්නේ නොමැති දියණිය කිමද වන්නේ යුග දිවිය අරවන්න කාලය නොමැත අවුරුදු සොලසවන්නේ අනේ දියණිය මොනවා සිතලද සිටු කුලය ගිනි තියන්නේ සිටු කුලය ගිනි තියන්නේ අම්මේ
මරණයට ගෙන යන අර තරුණයා මොනතරම් මරණ බියෙන් හඬා වැළපෙනවද? ඒ අතර බලන්න ගසන මල බෙරේ හඬ යටපත් වී ඔහුගේ දුක් විලාපයමයි මතුවී එන්නේ. ඉතින් අම්මේ මා මිය ඇදේ යොහු බේරා නොගත්තොත් ඒ නිසා ඒ සොරා මරණයෙන් බේරා දෙන්න කියලා අය කියනවා. එතකොට අම්මා කියනවා දුවට කිසිත් අඩුපාඩුවක් නැහැ. සැප සම්පත් බොහෝම තියෙනවා. රූප සම්පත්තිය ඔබට හොඳට තියෙනවා. සිටු පුත්වරු නිතර නිතර ලියුම් වේවනවා, පණිවිඩ වේවනවා, සරණ පාවා ගන්නට. එහෙත් සරණ පාවා ගන්නට අපි ඔවුන්ට කාලය දුන්නා. ඔබගේ තාම වයසක්ගේ මොන සුදුසුකමක් දැකලාද ඒ සොර දෙටුවාම ඔබ මේ ලෙස ඉල්ලා සිටින්නේ? වෙලි වෙලි නැග නැගීනවා තරුණයාගේ වතෙහි හැඩ වැඩ මගේ දෙනෙතින් කිසිම දිනයක නැතේ මොහුගේ තියෙන හැඩ වැඩ වියරු වැටිලා මගේ සිත දැන් අදහා ගන්නට නැතේ ඉඩ කඩ අනේ මව්පිය වරුනි ඔබලාගේ ලැබෙන ඔබ දන් පලක් නැහැ වැඩ පුල පුලා සිටුවරුට කියනවා දේවියත් මේ විපත හඬලා ඔබේ දියනිට පිස්සු හැදිලා කුමක් කරමුද අපට කියලා හොරා ඉල්ලා ඩා හැපෙනවා යහනේ වැතිරි හුල්ලා බලනු හිමියනි ඔහුව ඉල්ලා අඬන මේ කිට කියල්ලා මව්පිය දෙපළ නිතරම ඔබ දන් දෙන්නේ කිසිවිට නොහැක ඇගේ සිත නම් සැනසෙන්නේ ගෙනවිත් සොරා දෙන්නට පියවර ගන්නේ නිදහස් කරගන්න මග දැන් විමසන්නේ. පින්වතුනි, ඇය කියනවා මෙවන් ලක්ෂණ තරුණයෙක් මම මීට කල් දැකලාම නැහැ. ඒ නිසා ඔහුම සරණ පාවා ගන්නට මට ලබා දෙන්න. මව්පියන්ට ඇය කියනවා. මව්පියන් දියණිට පිස්සුද මන්දා ඒ සොරාම ඉල්ලන්නේ. ඔහු නොලැබුණොත් මැරෙනවා කියනවා. ඇතැම් විට මැරුණොත් නෑදෑ හිතවතුන් අපටයි දොස් කියන්නේ. ඒ නිසා අල්ලසක් දීලා හරි මේ සොරාව බේරාගෙන අප දියණියට විවාහ කර දෙන්නට ඕන කියලා මේ ඔවුන් දෙමව්පියන් තීරණය කරනවා. දියණිය මිය ගියොත් දේවිය මේ දෙසිනේ නැද හිතවතුන් අප හට දෙස් දෙන්නේ මෙහෙ කරුවෙක් ලවා සොරුගෙන විමසන්නේ තතු දැන සොරුන්නේ වදයෙන් ගලවන්නේ දහසක් ගේවායේ අල්ලස මාසුරන් වෙදිනි රහසින් සොරා ගෙන එන ලෙස විගසකිනි
නොදැනෙන ලෙසින් සෝරු මාරණින් ගාලවමිනි ගෙනවිත් බාරදුනි සිටුද්ධට විගසකිනි ගත හැකි විමසුමක් මව්පියන් හට ඇගේ අදහසම අවනත වීමයි සතුට නැකතක් බලා මව්පිය සුභ වෙලාවට පවා දුනිය දියනිය මල් හොරාහට පින්නතුනි අපවාදයෙන් නිදහස් වීමටත් දියනිය මරණයෙන් මුදවාලීමටත් ඕනෑ නිසා මසුරන් දහසක් අල්ලසක් වශයෙන් දීලා පල් හොරා මරණයෙන් බේරා ගත්තා. මොහොතක් බලලා ඒ පල් හොලාව තමන්ගේ දියණියට විවාහ කර දුන්නා. රස මස උලෙන් ඇය ආහාර පිසින්නිය රන් තැටියකටගෙන ආහාර කවන්නිය උණු පැන් සිසිල් පැන් රිසිසේ පොවන්නිය සිය සැමියගේ සෙනහසය පතන්නිය කුලකතකගේ යුතුකම් ඇය නොපිරිහෙලා උවටැන් කරයි නිසි ලෙස සැම සොයා බලා උණු පැන් සිසිල් පැන් අහරද කල් බලලා සැමියගේ ආදරය ලැබුමට සොයා බලා අහරද සුවඳ විලවුන් සලු පිළි හොඳට යුතුකම් ඉටු කළත් හොඳ හැටි සැමියාට බිරිඳගේ සිතේ ඇති හැඟුමන් පළුදු කොට සැමියගේ සිරේ සොර ගති නම් සට කපට පින්නතින් රසවත්ම රසවත්වම උයාපියා රන් තැටියකට බෙදාගෙන උත්සියතින් කවනවා. උණු පැන් ඕන විට සිසිල් පැන් ඕන විට සකසා තම ස්වාමියාගේ ළඟටම ගෙනත් දෙනවා. එහෙත් ඇගේ යුතුකම් නොපිරිහෙලා ඉටු කළත් ඔහුගෙන් ඇය කෙරෙහි කිසිත් ආදරයක් ලැබුණේ නැහැ. කපටි ගති පැවතුම් වලින් කිසිවක් අඩු වෙලා නැහැ. තවමත් මේ සොර දෙටුවාගේ සීරියහනක සැතපුවමුත් කෝඩැල්ලා කැලයට දුවන්නේ නිතරම ඉව අල්ලා ඒලෙස සොරකමට ගිජුණු මොහු සොල්ලා නැහැසිත පිරෙන්නේ සොරකමටම නල්ලා මේ පල් හොරුට මහරෑනින්දක් නොමැත අහුමුළු වෙල සොයාරත් වී සියලු අත සුර සැප දෙන්ට හිතුවත් මේ සොරුගේ සිත ගුණදම්වලට හුරු කෙරුමට ඉඩක් නැත නිවහල් දිවි පැවත ගත කළ පෙර දවසේ දැන් මට ඉඩක් නැත සිටිනා මේ නිවසේ මේ සිරගෙයින් පිට වෙන්නට මගරිසිසේ හොරලෙඩ වැළඳ ගති විසඳීමට නිවසේ
පින්වතුනි කූඩැල්ලා යහනක සුවසේ සිටෙව්වත් පුරුදුසේ කැලයට යන්නාසේ මේ පල් හොරුට කොපමණ සැප ලබා දුන්නත් හරියන්නේ නැහැ හොරකම තරම් සිතේ සතුටක් නැහැ රැට නිින්ද නැතුව ගෙහි අවමෝලු වල සොයා බලමින් තියෙන දේ සොයනවා දවසක් මොහු සිතනවා හොර ලෙඩ ගන්න තියෙන රන් ආභරණ පැහැරගෙන යනවා කියලා හොර ලෙඩක් ගන්නට අදහස් කළා ගෙවමින් දීවි පෙවෙත නිදහස් සුවය ලැබ එය මට අහිමි විය දැන් යුග දිවිය ලැබ අතහැර නොයයි කුමරිය මාට නොදීඩ සිටිමුත් මෙහි විසුම මාහට නොමැත සුබ ඒ පල් හොරා සිතනවා දැන් මේ ලෙසට කුමරිය මරාරන් බාඩු ටික ගෙන යන්ට ඉඩ කඩ ලැබෙන තෙක් පාසු බාට වීන්ට සිදු කරුමයට නිදහස ලැබගන්ට මේ ගෙට කොටු වෙලා මොනවා කරන්නද රන් බඩු අරන් මේ ගැහැණිය මරන්නද නැතහොත් බඩු පැහැර පිටවිලා යන්ද යනුවෙන් පල් හොරා සිතනවා පනින්නද මා පල් හොරෙකි මාගේ දෛවය හුරු කරන මට බැහැ තවත් මේගේ ඉසිර වී ඉන්න කුමරිය රවටන්න බොරුවක් කරමින් සිතුවා පල් හොරා නිදි අහනට යන්න මේ පල් හොරා දැන් සිතනවා යුග දිවියට පත් වූ නිසා තිබුණු නිදහස සම්පූර්ණයෙන්ම නැති වුණා කෙසේ හෝ මේ රන් ආභරණ සොරාගෙන කුමරිය මරා නිවසින් පිට වී යන්නට සිතුවා. පස්සේ සිතනවා හොර ලෙඩගෙන සිට වෙනත් ක්‍රමයකින් බඩු පැහැර ගන්නට ඕන කියලා. මගේ හිමියනේ මාගෙන් වරදක් වේද නැතහොත් මව්පියන්ගෙන්වත් සිදුවේද කිසියම් කෙනෙකුගෙන් වරදක් නොම වේද මට බැහැ මේ නිවසේ කොටු වී හිඳීමද ඇයි මෙතරම් දරුණු ඇයි දැයි කියනු මැන කිසියම් හේතුවක් ඇතිනම් කියනු මැන පෙර කොයි තරම් සතුටින් සිට බලනු මැන හදිසියවෙන්ට හේතුව මට කියනු මැන
දංගෙඩියට එදාගෙන යන වෙලාවේ අර පර්වතයේ දෙවියන් මම සිහි කෙරුවේ පූජාවක් තබමි ගලවනු පින් සිදුවේ ඒ ගැන සිතා ඉටු කරනට දුකින් තැවේ කුමරි අහනවා මේ සොරාගෙන් මව්පියන් හෝ මගෙන් හෝ වරදක් සිදුනාද හිමියනේ කළ වරද මොකක්ද කියලා නැහැම වරදක් නෑ කියලා කියනවා එහෙමනම් ඔබ ඔය තරම් දරුණු මොකද කියලා ඇය අහන එවිට ඔහු කියනවා දංගෙඩියට මරන්නගෙන යන වෙලාවේ අර පර්වතයට අධිගෘහිත දෙවියන්ට බාරයක් වුණා ඒ බාරය දෙන්නට නොහැකි වූ නිසා මට ඒ ගැන හරීම හිතට වේදනයි ඒකයි මගේ හිතේ අමාරුව මගේ ජීවිතය රැක ගන්නට දෙවියන් මාට පිහිට වුණා ඔබත් ලැබීලා මේ වෙනතෙක් කරගන්නට නොහැකි වුණා දොලපිදේනි දෙන්නට මාට අහෝයිතින් නොහැකි වුණා ඒ ගැන මානිතරම දැන් දිවාරයේ පාසු වෙනවා මට හිමි වෙලා ඇත හිමියනි අස ඉසුරු කොමද හිමියනේ පසුතැවුමට මහරු බර කල්පනාවෙන් ඇයි දුක් වීරුදුරු දෙන්නට පිදේනිය සැම කියනුය සොඳුරු කිරිබත උයන විට දියමුසුනු කළ යුතුයි තෙල් මල් සුවඳ ලද පස් මල් තිබිය යුතුයි පළඳා තිබෙන රන් බරණින් සිටිය යුතුයි අප දෙදෙනා විසින් රහසින් පිදිය යුතුයි සොරා කියනවා මරණින් මට ගැලවෙන්නට දෙවියන් තමයි මට පිහිට වුණේ ඒ වුණාට ඔබත් ලැබිලා දොළ පිදේනිය දෙන්නට තවමත් මට අවස්ථාව ලැබුණේ නැහැ ඒ ගැන දිවාරය කල්පනා කරනවා මට හරීම හිතට අමාරුයි එවිට කුමරිය කියනවා කල්පනා කරන්නට දෙයක් නැහැ ඔය ගැන මට හිමි වූ යස ඉසුරු සම්පත් හොඳ යටි තියෙනවා අවශ්‍ය දේ කියන්න පිදේනිය සඳහා ඒ දේ පිළියෙල කර පූජාව තියමු කියලා කියනවා පිදේනිය සඳහා දිය නුමුසු කිරිබත් තෙල් මල් සුවඳ අවශ්‍යයි නිසැක වශයෙන්ම ඔබේ රන් ආභරණය පැළඳගෙන සිටිය යුතුයි අප දෙදෙනා පමණක් රහසින් ගොස් පූජාව කරන්නට ඕන මේ සුරා කියනවා පැළඳුරන් අබරණ ගලවා අතට ගනිමින සුරකින දෙස සොඳින දුනිය සැමියන් අතට විගසින මෙලෙසින් කියායි දැන් හිමියා මේ ලෙසට තබනට කිසිත් පූජාවක් නැත මේ මාට පී
දෙනියක් පිළියෙල කළේ මේලෙසට තිගෙනෙන්ට මග සකසා ගැනීමට තිමරලාරන් බඩු ටික ගැනීමට ගෙන්වාගත්තේ දැන්තිමෙහි මැරීමට ඉතින්තිගේ රන් බඩු හිමි මෙමහට අවසන්ගමන තිටහිමි වෙයි මේ ගල්පිට. මේ කුමරිය පර්වතයට එකතු කරගෙන ගිහින් පින්වතුනි කියනවා, මට තියෙන්නේ පිදේනියක් නෙමි, තිගේ රන් ආභරණය පැහැරගෙන තීව මරලා දාන්නට. එනිසා තීමේ ගලෙන් පෙරලනවා, දැන් මරණවා මම කියලා කොණ්ඩල කේසියට මතක් කරනවා. අසරණ බවින් ඇය මේ ලෙස පවසනවා, හිමියනි ඔබට වාරයි බඩු පවසනවා, මගේ ජීවිතය රැක දෙනු ඔබ බුදු වෙනවා කියමින් අහෝ ඇය අඬමින් පවසනවා. ගොස් මව්පියන් හට කියනවා, නියත මයි එහි නැත සැකක් මට, එතකොට නොමැත මට ගැලවීමක් සිතට, දැන් කැපවෙලා ඇතතිී මරණය ළඟට. ඇය වැඳල කියනවා, රත්තරන් බඩු ඔබටම බාරයි, මගේ ජීවිතයට අනතුරක් කරන්නට එපා, ඔබ බුදු වෙනවා කියලා හඬා වැළපුණා. එතකොට සොරා කියනවා, ඔබ එහෙම නිදහස් කරොත් මව්පියන්ට ගිහින් කියනවා, එතකොට මගේ සිතට නිදහසක් නෑ, දැන් සිත මරණය ළඟටම ඇවිල්ලා තියෙන. මියනි අප දෙදෙනා එක් වීලා ටික දවසක් මුත් සෙනහස පාලා, විසුවෙමු සතුටින් සැනසුම ලබලා, ආදර හැඟුමන් සනසාලා, මෙන් වී යන්නට සමාව යදලා, කියන්න මොහොතක් මේ ගැන ආලා, ගත කළ කාලය තුළ ඇති වරදට වඳින්න හිමියනී දෙනු මැන හිතලා, මලඉරු බැසලා කළුවර කරලා අවරදිගින් නොපෙනී යනවා, ටික දවසක් මුත් හිමි ඔබ සමගා විසුමට සැනසුම නැති වෙනවා, හදවාවා ගන්නට නොහැකිය මට රන් බඩු ටිකදී සැනසෙනවා, වඳින්ට හිමියනි දෙවන්න අවසර මැරෙන්න පළමුව දන්වනවා. පින්නතුනි දැන් ඇය කියනවා මෙහෙම, අපි දෙන්නා එක් වෙලා ටික දවසක් හෝ සෙනෙහස පාමින් සිටියා, දැන් වෙන් වෙලා සුළු මොහොතකින් යනවා, එනිසා මට වැඳලා සමාව ගන්නට අවසර ඕන, එක මගේ යුතුකම. හිමියනි ඔබට රන් ආභරණ දීමට ලැබීම මට සැනසුමකි, එනිසා මට මැරෙන්න පළමුව වඳින්ට අවසර දෙන්න. තිබුනත් තිගේ සම්පත් යහමින් එමට මගේ කරුමයකි නැත මට සැනසුමට, හොරකම හිමිය පෙර සිට බවයෙහි පිට
අවසර දෙමිය තිට මට දැන් වඳින්නට හිමි සිටියත් ඔබ මගේ පතිනිය ලෙසිනි නැත මගේ ආලයේ බැඳුනු සෙනේ සොරකම ගැන ඇති මගේ පවට සෙනේ තීමට අගයක් නොමැත අනේ පින්වතුනි සොරා මෙසේ කියනවා ඔබට සැප සම්පත් යහමින් තිබුණට මගේ කර්මය හැටියට එය මට සැනසුමට උපකාරයක් වෙන්නේ නැ පෙර අත් භවයේ සිට හොරකම තමා මගේ සැනසීම ඒ නිසා වඳින්නට අවසර දෙනවා ඔබ මගේ බිරිඳ වශයෙන් සිටියා කිසිම ආලයක් මගේ හිතේ නම් ඇතුුනේ නැ තිත වැඩිය මට සොරකම පුදුමාකාර වටිනාකමක් තෙවරක් පැදකුණු කරමින් සොරුවට සෙනහස පාමින් මුව සිප ගන්නට නැත සොරුහට ඇගේ උපාය දක්නට වැඳුමට අවසර දී ඇත ඇයහට ඉතින් දැන් කුමරිය අවසර ගනී කිබිඳ වඳින්නට සිව්කොන දෙන්න හිමියනි ඉතින් වැඳුමට කුමරියගේ රැවටිලි දැකලා අහෝ සොර දෙටෝ මුලාවී හොඳටම දුන්නේ අවසර ඉතින් වඳිනට සෙනහස හොඳින් රන්දා කපටිකම හිතේ බන්දා සැකතියෙන හන්දා පළමුකොට ඉදිරියෙන් වැන්දා සොරුවටේ තුන්වරක් පැදකුණුකොට මුව සිප සකසාවසර ඉල්ලා සිටියා ඇගේ උපාය නොදස්සොරා වඳින්නට අවසර දුන්නා සෙනෙහස හොඳින් පෙන්නා සතර පැත්තෙන් වඳින්නේ සැකසිතෙන හින්දා මුලින්ම ඉදිරිපසින් වැඳීම ආරම්භ කරනවා සිපගෙන හොඳින් හුගේ සිවුකොන වඳින්නේ පිටුපස වඳින්නට ඇය වැතිරි වැටෙන්නේ ආපසු හැරෙන්නට මොහොතක් නොහාරින්නේ වැරයෙන් සොරා පර්වතයෙන් හෙලන්නේ ඇයගේ නුවන විනිවිද දැකගන්ට බැරි සොර දෙටු මුලාවිය ඇගේ අද අසට හැරි කළ කර්මයට සරිලන දඬුවමට එරි ඔවැද වැටෙයි පර්වතයෙන් බිමට මැරි කළගුණ නොදත් පවිටන් කළ කර්මයට ඉංගා කොළ පවා කම්පාවෙයි ජන් විනාසෙට වැනසියන්ට මග පෑදෙයි අගේ කොට මරණය සිදුනා ඔහු යයි අපායට අනුවනකමින් යුතු යැයිලිය ගැන සිතති අතවර කරන්නට පවිටන් පෙරට එති වැරදුන තැනදී කර්මය ඔහු ලුහු බඳීති ඒ ගැන සිතන්නට මේ පුවත හොඳයි නිති වඳින්නට පින්වතුනි අවසර ගත් ඇය සිව්කොන වඳින්නට ආරම්භයි දිරියේ පටන් වැඳ පිටුපස වඳින්නට වැතුරුණා අහපසු හැරි බලනකොට කලින් වහා පර්වතයෙන් පහරට වැරයෙන් තල්ලු කළා ඇගේ නුවණට මුලා වූ සොර දෙටුවා කළ කර්මයට සරිලන දඬුවම ලබා
පර්වතයෙන් පහලට මෙරි ඇද වැටුණා. රස්තාවේ අපායට නොහු ඇදගෙන ගියා. අද සමාජයේ අනුවණකමින් යුතු පෞකාරයන් අසරණීන් මුලා කරගෙන අතරව කරන්නට පෙළඹෙනවා. ඔවුන්ට මේ කතා පුවත නිතිපතා හොඳින් සිහි කිරීමට වටිනවා. ගිහි ජීවිතයේ විඳි දොම්නස් අපමණය නැත සැනසුමක් සිහිවන විට අසරණය යන්නේ මිතවුස් දම් පිරුමට තිසරණය ඇය බසිනවා පර්වතයෙන් බියකරුය සසරම බියකරුය තතු ලෙස වැටහෙනවා ඇයයි මෙහෙනි අසපුව වෙත සිත අලවා පවසා පැවිදි බව ලැබ දෙන මෙන් ඉල්ලා වැඳ වැටෙනවා බුදු හිමි ළඟ සිල්ලා ගිහි ජීවිතයේ අපමණ දුක් විඳ ලස්සරණ වී සිටි අය තවුස් දම් පුරන්නට යාමට තිරණය කළා. සසර බිය දුටු අය මෙහෙණි අසපුව කරා යාමේ පැතුමින් පැවිදි දින බබා ලබා දෙන මෙන් බුදු හිමියන්ගේ ශ්‍රී පාමුල වැඳ වැටි සිල් ඉල්ලනවා. පැවිදි බව ලබා ගත්තා. තිබුණත් යස ඉසුරු සම්පත් අපරිමිත දෛවය වෙනස් වෙයි පෙරපින් බලය මත සසරේ කුසල් මතු විය ඇගේ පැතුම මත හැකි විය පුරන්නට ඇය හට පැවිදිවත පුරා පෙරුමන් බලෙන් තෙරණිය හොඳින් ගුණදම් නිසි ලෙසේ පුරා බෞමන් බලෙන් තෙරණිය ගෙවා කුසල් නිසි ලෙසේ පුරා දිවමන් බලෙන් තෙරණිය ගෙවා කුසල් නිසි ලෙසේ පුරා කුණ්ඩල කේසි තෙරණිය ගියා නිවනට නිසි ලෙසේ ඇයට යස ඉසුරු සම්පත් අපරිමාණව තිබුණත් පින්වතුනි පෙරපින් වාසනාව මත ඇගේ දෛවය වෙනස් වුණා. සසරේ කුසල් අනුව පැවිදි වීමේ වාසනාව ඇයට ලැබුණා. හොඳින් ගුණ ධර්ම පුරා ගතින් භාවනා බලයෙන් ත්‍රිලක්ෂණය වහා බෝධ වී කුණ්ඩලකේශි තෙරණිය අරහත්වයට පත් වුණා. ලෝවැසි සතුන් හැම දෙවියන් මෙපින් ලබා නිදුකින් සුවෙන් සැනසේවා සතුට ලබා සසරෙහි වසන තුරු තෙරුවන් සරණ ලබා සසරින් මිදේවා දුක හැර නිවන ලබා සසරින් මිදේවා දුක හැර නිවන ලබා සසරින් මිදේවා දුක හැර නිවන ලබා